अब पापस अकुलनं कुसलस उपसंपदा। सचित्त पर्यो दपनं एतं बुद्धान सासनं। बिनिं बिन व्याकुल वन मिनिस सित सतन अमिल निमल बुदुदहामे शक्तिं सुवपत् करनु पिनिस निपारमिताव धर्म दक्षिणा अद नित्यफ्यम धर्म दक्षिणावट वेडमकुट वदाल गौरवनीय स्वामीन वहांसे उडुपिल देलगुड विपस्सना भावना मध्यस्थानाधिपति योन सितट धाम सिसिल निर्मातृ कोट्टुन्न सिरिदेवमित्त योगाश्रमाधिपति पूज्यपाद भंडारवेल अमितानंद स्वामीन वहांसे अवसराय स्वामीन वहांसे। समन्ता चक्रवालेसु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजसंस सुनन्तु सग्गमोक्खदं। धम्मस्सवन कालो अयं बदन्ता धम्मस्सवन कालो अयं बदन्ता धम्मस्सवन कालो अयं बदन्ता। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। दुप्पब्बज्जं दुरभिरमं दुरावासा घरा दुखा दुखो समान संवासो दुखानुपतितन्दुगु। तस्मान वद्गुसिया दुखानुपतितोसियाति। श्रद्धावंत वासनावंत गुणगरुक बुद्धिमात् पिन्नतुनी अद दिन धर्मदेशनावे प्रधान दायकत्वे दरन्ने पदवी श्रीपुर प्रगतिपुर अंक एलएल विसितुन निवसे पदिंची पिन्वत आरपी चंद्रिका समन कुमारी दियनिय विसी। तुम्मासयक वस्समादं वेला महापवारनेन पवारने करला चीवर मासे तुल कठिन पिंगं अवसान वेला उदावेन पुरपसलस्वक पोवे दिनेट सील समाधं वेला बन भावना करगन सांसारिक गमन मग विनाश करगन इक्मं भवयक निवन दकिन्नट पेरुं पुरन बोसत्वरुनि ओब दन्नवा नेट एफएम गुवन्नदिली नालिकाव अपे रटे जीवत्वन धर्मकामी भिक्षु भिक्षुनी उपासक उपासिकावंटत् लोके पुरा विसिरी पैतिरी सिटिन श्रद्धावंत गुणगरुक सदहति उपासक उपासिकावन उदेसा सैम दिनकम सिदुकरनु लबन धर्म दान में पिंकमाई अपि में सिदुकरान। वसर गणनावक महा सतिपट्ठान सूत्र देशनावें लौतर बुद्रजानन वहांसे देशना कोट वदाल भावना कमटहान पिलिबंद अपि अवबोधयक लबागत। इन अनतुरुव मे वस्सान काले तुल धर्मश्रवणे करन्नट कैमति भिक्षु भिक्षुनी उपासक उपासिकावन संधा
श्रद्धा वैति करगन ये तुलिंग प्रज्ञाव मतु करगन मे बुद्धुमग यान सियलु देनाट धर्माबोधे पिनिस उन लोकाग्र सम्मा संबुद्ध पियानन वहांसे नोएक सूत्र देशनावल संधान कोट तीबेन धर्म देशना मूल करगन धम्मपदे एन परमादर्शी चरित इदिरिपत् करगन धर्म देशना मालावा अपि सिद्ध कला अपटे हिम ओनु ने कोई तरह दंदुन्ना सील आरक्षा कलात बन भावना कलात अपट पेन थी बहु दिनागे श्रद्धा वाडवी अपे पिन्वत वेलिहिटी माउदिमा उपयोत विशेषेन तरुण पुताल दुवला पासल वायसे पासल दरुनु दैंग पासल सील संविधान धर्म देशनामालावल सिद्ध करमीन अपे दरुअंट धर्माबोधयक् लबल देनु नमुत कोईतरम पिंकं कला समस्तयक् हेटियट गत्थाम मे पिंग यति बहो दिनागे कायिक संवरे मानसिक संवरे एन्न एन्न समहारुंगे अडुवेला तियेनु मे इंद्रिय संवरय सिद्ध करगन्नट इंद्रिय दमने करन्नट अपि कायगत सति भावनावक् पुरुदु करन्नट ओन मैत्री भावनावें हिते तीन आवेग तुनी वेनो पटिकुल मानसिकार भावनावें रागय द्वेषय मोहय अडुवेनो मे कायगत सती भावनाव पटिकुल मानसिकारे अपट अपकेरही यथाबोधयक् लभेनो एनिसा सम्मे संसार गमन इताम दीर्घायिने मे दीर्घ वो बियकरु संसार गमन अपि केटि करगांट ओन आत्मीय वशेन अपि विंदिन सांसारिक दुख एन्न एन्न अडुवेन्न ओन इक्मं भवेक चतुरारि सत्य अवबोध करगन निवन दकिन्न नम इंद्रिय संवर भावनाव अपे जीवितेट पुरुदु करन्ट ओन बहु आय सिल समादन एनो एक होंद देयक हबै ए होंद दिगिन दिगट अपि आरक्षा करगन्न ओन अपे रटे रत्तरन देमाउपियो तरुण दरुओ लाभाल पुंची दूपतुन दान साल देंट कैमती दान देंट कैमती अदुदेत मा वेड़े इन आरामेट दाने के नापु वेड़ी हीटियो देने तमांगे दरुवागे उपन दिने वेनुएं दान याक्षा कसकर के नाव ए दरुवागे वायस पुंची भोमाडु वायसा नमुद देमाउपियांट वड़ा उनांदुई कामेन वहां से लाट दाने बेदान उब्बेत खाता पुंजता पेरकरन लाद पींग वलत उपतिम्म इंद्रिय संवरे ऐतु इपदिला एनिसाम पिंगति मवक पिंगति पियक लबिला पोडी वायसेम जन्म दिनेट दानी टिकाक दीला पिरित टिकाक कियवगेन पिरित नूल बेंदगन्न मे दरुवा कैमती दरुवा निसाम देमाउपियो देन्नत वेनदट वडा पिनट दहमट यमु वेला सैम अवुरुद्दक पासाम देलगोड उडुपिल दहम मेदुरु विपस्सना भावना मध्यस्थाने अपि वेडे इन्ने එතෙන්ට වර්ෂයක් පාසා ජන්මදිනේට දානි හදාගෙන එනවා. ඒ දානි ගෙනකොට මම ඒ දරුවා දිහා පොඩ්ඩක් බලාගෙන හිටියා. සියලුම දේවල් පිරිසිදුව පිළිවෙලකට සකස් කරන. බුද්ධ පූජාව තියන්නේ බොහෝම ගෞරවයෙන්. ඒක හරියට ජීවමාන බුදුරජාණන් වහන්සේට දානි ටිකක් පූජා කරනවා වගේ. බුද්ධ පූජා බහන්ඩ හොදලා ඒවා පිරිසිදු කරලා තාම පිළිවෙලකට පිරිසිදුවට ඒවා බෙදලා इताम पिरिशिदु आवरण रेदिकबल्ल किंग बुद्ध पूजा वसागेन पेंग वीदुरु अत्तियल एल पेंग उनु पेंग वेनम बुद्ध हामदुरंट पूजा करला हरियत पनपिटिंग इन्न बुद्धरजानन वहां सेट उनत वलनान पुल्वाम विधियत पिरिशिदु बुद्ध पूजा वतियल देमा उप्योत्तिक दाने बिदला पुन्यानु मोदना करला दान साला विदिम तमंगे माउप्यांत वंदना करला මේ පොඩි දරුවා තමන්ගේ කටින්ම කිව්වා මට නිදුක්ක නිරෝගීව ජීවත් වෙන්න මාව හදලා වඩලා පෝෂණය කරපු මගේ රත්තරන් අම්මේ මගේ රත්තරන් තාත්තේ ඔය දෙන්නට නිදුක් නිරෝගී භාවය දීර්ඝායු සම්පත් සැලසේවා කියලා මා ඉදිරි පිටම මේ දරුවා වන්දනා කළා අපි ඉතින් ඒ දෙමව්පිය දෙන්නටත් දරුවටත් පිරිත් ටිකක් කියලා ආශිර්වාද කළා තාම හොඳින් ඒ පින්කම කළා බලන්නකෝ ඉතින් මෙහෙම පින් ඇති දරුවෙක් පවුලකට හම්බ වෙනවා නම් ඒ අම්මා මොනතරම් පින් ඇති අම්මා කෙනෙක් වෙන්න ඕනද ඒ පියතුමා මොනතරම් පින් ඇති පියෙක් වෙන්න ඕනද
එයත් එක්ක උපන් සහෝදර සහෝදරියන් මොනතරම් පින් ඇති අය වෙන්න ඕනද පින් කරන දරුවෙක් පවුලකට ලැබෙනවා කියන්නේ මුළු පවුලටම අමා මහ නිවනින් සැනසෙන්න මඟ පෑදෙනවා කියන එක මා මේක උදාහරණයක් හැටියට මතක් කළේ කෙනෙකුට ඕන නම් තමන්ගේ ජන්මදිනයේ උපන් දිනයේ වෙනුවෙන් තමන් අදහන ආගමට දහමට අනුව බුදුරජාණන් වහන්සේගේ අනන්ත අප්‍රමාණ ගුණ සිහිපත් කරගෙන ධර්මයේ අනන්ත අප්‍රමාණ ගුණ සිහිපත් කරගෙන මහා සංඝරුවනේ අනන්ත අප්‍රමාණ ගුණ සිහිපත් කරගෙන මේ සිහිනුවණින් යදී සූවිසි ගුණයන් අනුස්මරණය කරගෙන පින්කම් කරන්න ලැබෙන්නේ භවයෙන් භවයට පුරුදු කරපු භාවිත චිත්තසංතානයක් ඇති පින් ඇති කෙනෙකුටමයි මේ පුංචි දරුවා ඒ දේ කරනවා දැක්කම මට හිතුනේ හැම ගෙදරකම තමන්ගේ උපන් දිනේ වෙනුවෙන් පන්සලට ගිහිල්ලා හෝ තමන්ගේ නිවහනට ගෞරවනීය ස්වාමීන් වහන්සේ නමක් හෝ දෙනමක් වඩම්මගෙන හිමිදිරි පාන්දර බුද්ධ පූජාව පවත්වලා මහා සංඝ රත්නයේ දානි ටිකක් පූජා කළා මහා සංඝ රුවන් ලවා පිරිත් දේශනාව සිද්ධ කරගෙන ආශිර්වාදයක් ලබන්න මොන තරම් පිනක් තියෙන්න ඕනද ඒ පින හැමෝටම උදා කරගන්න පුළුවන් ලෞකික ආශාවන් වලින් මිදිලා මේ මරණ ධර්මයේ කරා යන අපි මරණයෙන් අවසන් වන ජීවිතයක් ගත කරන අපි කොයිතරම් ආශාවෙන් තෘෂ්ණාවෙන් යමක් ලං කරගත්තත් ඒ ආශාවෙන් තෘෂ්ණාවෙන් මොන සම්පත් ලං කරගෙන හිටියත් මැරෙනකොට ඔය ඔක්කොම දාලා යන්න වෙනවා ගෙනියන්න ඉතුරු වෙන්නේ අපි කරපු පින්පව් දෙක විතරයි හොඳ නරක දෙක විතරයි එතකොට පින්නතුනි මේ පින්කම් කරන්න සංසාර පුරුද්දක් අපි ඇති කර ගන්න ඕන. ඒ නිසා හොඳම දේ තමයි තමන්ගේ ජන්මදිනේ තමන්ගේ උපන් දිනේ සිහිපත් කරගෙන ආශිර්වාද පින්කමක් සිද්ධ කළා. මෙලව ජීවිතෙත් පරලොව ජීවිතෙත් සංසාරික ජීවිතෙත් සුවපත් කරගෙන නිදුක් නිරෝගී දිගාසිරි සම්පත් ලැබේවා කියලා ප්‍රාර්ථනා කළොත් අදත් මේ ප්‍රාර්ථනා ඒ අයුරින්ම ඒ ආකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වෙනවා. ඒ නිසා පින්වතුනි අද මා කල්පනා කළා ශ්‍රී ලංකාව පුරාත් ලෝකේ පුරාත් ධර්ම ශ්‍රවණය කරන අපේ පින් ඇති රත්තරන් දෙමව්පියන්ට පිනට දහමට කැමැති අපේ රත්තරන් දරුවන්ට තරුණ ළමයින්ට මේ පුංචි පුංචි රත්තරන් දූපතුන්ට අපේ මේ ජීවිතේ ගෙවනකොට ඒ ගෙවෙන ජීවිතේ මොන ආකාරයෙන් අර්ථවත් කරගත යුතුද කියන එක සම්මා සම්බුදු පියාණන් වහන්සේ අපේ තථාගතයන්න් වහන්සේ ජීවිත අවබෝධයෙන් ජීවත් විය යුතු ආකාරය දේශනා කොට වදාළ වටිනා ධර්ම කොටසයක් පියද මාතෘකාවසෙන් තබාගත් මේක ධම්මපදයේ පකින්නක වර්ගයේ 13 වෙනි ගාථා ධර්මය දුප්පබ්බජ්ජං දුරබිරමං දුරාවාසා ගරා දුක දුක්ඛෝ සමාන සංවාසෝ දුක්ඛානු පතිතද්දගු තස්මාන චතද්දගෝ සියා දුක්ඛානු පතිතෝ සියා මේ උතුම් වූ ධර්ම කොටාසේ නිවරදි වශයෙන් අපි මේ ගාථාව වචනාර්ථයේ ගත්තාම දුප්පබ්බජ්ජං දුරබිරමං ගරා දුරාවාසා දුක දුක්ඛෝ සමාන සංවාසෝ අසමාන වාසෝ දුක්ඛෝ අද්දගෝ දුක්ඛානු පතිතා තස්මා අද්දගෝ නච සියා දුක්ඛානුපත්තිතෝ න චසියා මේ සසර නැමැති දික් මඟට නොපැමිණිය යුතුයි දුකින් ලුහුබදනා ලද්දෙක් නොවිය මේ පැවිද්ද අමාරු දෙයක් දුෂ්කර දෙයක් එහි සිත අලවා වාසය කිරීම අමාරු දෙයක් දුකසේ කළ යුතු දෙයක් ඒ වගේම ගිහි ගෙවල්වල විසීමත් අමාරු දෙයක් ඒක හරි දුකයි ඒ වගේම අසමාන වූ කියන්නේ නොගැලපෙන්නා වූ අදහස් ඇත්තන් හා එක්ක වාසය කිරීම මහා දුක සමාන අදහස් නැත්තම් ඒගොල්ලොත් එක්ක ජීවත් වීම හරි දුකයි මේ සංසාරයක නැමැති දික් මගට බොහෝ දුක් විපාක විඳ විඳ බොහෝ සංසාර ජීවිත ගත කරන අපට දුකින් ලුහුබඳිනා ලද්දා වූ දුකම උපදවන්නා වූ දුකෙන් පීඩාවට පත් වෙනා වූ ජීවිතයක් බවට පත් වෙනවා මේ සසර සැරිසැරීම් වශයෙන් භවයෙන් භවයට ඉපදීම මහ දුකක් ඒ නිසා මේ සංසාරයේ නැමැති අදන් මගට දික් මගට
පැමිණියෙක් නොවන්න දුකින් ලුහුබඳිනා ලද්දෙක් නොවන්න පින්වතුනි බුදුරජාණන් වහන්සේ අපේ තථාගතයන් වහන්සේ මේ ගාථා ධර්මය දේශනා කොට වදාළේ විශාලා මහනුවර වජ්ජී පුත්තක ස්වාමීන් වහන්සේ නමක් අරමුණු කරගෙන විශාලා මහනුවර කියන්නේ ඊටාම සුවිසල් රාජ්‍යයක් ඒකේ ඔටුනු බලන් රජවරු පමණක් 7707 දෙනෙක් ඉඳලා තියෙන මේ රාජ පරම්පරාවට අයිති ඔටුන්නට හිමිකරු ඉතින් මේ රජවරුන්ට රජය පැවරෙන්නේ වරින් වරට මොකද රජවරු වැඩි ඔවුන උතරින් ඔය රජවරුන් අතරින් එක රජතුමෙක් මහණ වුණා පසු කලෙක ඒ රජතුමා රජසපත් නෑදෑ පිරිසත් අතහැර දැමීම ගැන දුකටපත් වුණා වත්පිළිවෙත්වල කලකිරීම ඇති වුණා ධර්මයේ හදහැරීම අලු කරගත් සිල්පිරීම ගැන අලස වුණා මේ මහණ වෙලා බොහෝම කලකිරීමෙන් ගිහි ජීවිතයේ කෙරෙහි කලකිරීම මහණ වුණා රජපෞලක ඉඳලා රජෙක් හැටියට ඉඳලා මහණ වෙලා නිකන් දාන ටික හම්බ වුණාම නිකන් ඇඳුම් ටික හම්බ වුණාම නිකන් බෙහෙත් ටික හම්බ වුණාම නිකන් ඉන්න ආවාස ගෙවල් හම්බ වුණාම නොමිලේ ලැබෙන නිසාද කොහෙද සමහරු පැවිද්ද හරි දුෂ්කරයි කියලා හිතනවා සිව්පසේ නිකන් ලැබෙනකොට ආසාහිත කෙලෙසිත් වෙනවා නම් ඉතින් ඒ කෙලෙසිත් වලට වසඟ වීම ගිහි පැවිදි අපි හැමෝටම වෙන දෙයක් ඉතින් මේ රජසප හැරදා මහණ වුණ මේ වජ්ජී පුත්තක ස්වාමීන් වහන්සේ ඒ කාලේ ඔය විශාලා මහනුවර ඉල් මාසේ මෙදින් පුරපසල්ලස්ස පොහොව දවසේ ආරම්භන ලද විශල් උලෙලක් ප්‍රිය සම්භාෂණ උලෙලක් මුළු නුවරම බබලන්න ගත් රජවරු යුව රජවරු සේනවිවරු ඇමතිවරු රටේ ජනතාව රටවැසියන් මේ ජාතික උත්සවයට රාජකීය උත්සවයට විනෝදයට එකතු වෙනවා හැමෝම බොහොම සතුටෙන් විනෝද වෙනවා. ඉතින් ඇඳුම් පැළඳුම් අලුතෙන් අඳගෙන නන් විසිතුරු ආයතන් වලින් සැරසිලා ඒ සැනකෙළියට හැමෝම රටවැසියෝ සම්බන්ධ වෙනවා. ඒ උත්සවේ දිලිසෙන්න පටන් ගන්නවා. ඒ උත්සවයෙන් සතුටු වෙනවා. ඒ වීදිවල සැරිසරනවා. විනෝද වෙමින් ඒ විශාල උලෙයි නොඑක් දෙසින් පැතිරෙන උසස් වූ මිහිරි උද ගැයීම් වැයීම් හඬින් සියලු දෙනා පුල්මත් මේ ඉල්පුර උත්සවේ මේ දවසේ මේ උත්සව සමයේ අර මහාන වෙලා රජපෞලෙන් මහාන වෙලා හිටපු වජ්ජී පුත්තක ගෞරවනීය ස්වාමීන් වහන්සේ වනයේ සක්මනක සක්මන් කරමින් ඉන්න වෙලාවේ ඈත දුර බැහැරින් මේ උත්සවේ හඬ ඇහෙනවා වනාන්තරයේ මැද සක්මන් කරමින් හිටමි මේ වජ්ජී පුත්තක ස්වාමීන් වහන්සේ සක්මන කෙළවරේ පෝරුව මත වැතිරි වාලි යන තියෙන ලෑල්ල මත වැතිරිලා ඒ ලෑල්ල උඩ සතපිලා රාත්‍රී පූර්ණ චන්ද්‍රයාගේ සඳ මණ්ඩලෙන් තමන්ගේ ශරීරයේ දිහා බලාගෙන හිටියා. ඉතින් හඳ එළියට තමන්ගේ ශරීරයේ රන්වන් පාට සිරුරින් පේන්න ගත්. ඉතින් හඳ එළියට තමන්ගේ සිරුර දිහා බලාගෙන තමන්ගේ ශරීරයේ කිසිම ආභරණයක් නැහැ. ලස්සන ලස්සන ඇඳුම් නැහැ. මේවා නොදක ආභරණ වලින් සරසාගත්තේ නැති පැවිදි ජීවිතයේ එක එක රන් රිදී මුතුමැණික් ආදී නොයෙකුත් ආභරණයන්ගෙන් මොනම දෙයක්වත් නැති රත්තරම් පාට සිරුරක් තියෙන මේ වජ්ජිපුත්තක ස්වාමීන් වහන්සේ කල්පනා කරනවා මගේ සිරුරෙන් ඇති වැඩක් නැහැ මේක හරියට කැලේ දාපු වියලි දර කඩක් වගේ එළවටත් වැඩක් නැහැ මෙළවටත් වැඩක් නැහැ මං අපරාධී මහණෝනේ විනෝදයකුත් නැහැ මේ මම හිත කලකිරලා හිටු මේ වජ්ජිපුත්තක ස්වාමීන් වහන්සේ කල්පනා කරනවා මගේ ශරීරය හරියට කැළේ විසි කරලා දාලා තියෙන වෙලිච්ච දර කඩලක් වගේ කලකිරුණා මහාන කමේ සිත දැන් රැඳෙන්නේ නැහැ සිතේ කෙලෙස් සකස් වුණාම ඒ කෙලෙස් වල බලපෑම නිසා ඒ කලකිරීමත් එක්කම මහාන කම එපා වෙලා සිවුරු ඇරලා යනවා කියලා හිතාගෙන ඉන්න වෙලාවේදී මේක දැක්කා ඒ මහා වනයේට අධිගෘහිත දේවතාවෙක් දැකලා උන්වහන්සේගේ මේ කලකිරීම උකටලි බව අවබෝධ කරගෙන ඒ මගහරවා උන්වහන්සේට සාංසාරික දුකින් නිදහස් වී නිවන් මගට යොමු කරන්නට මේ දේවතාවා බුදුරජාණන් වහන්සේ හොයාගෙන ගියා. උන්වහන්සේ මුණ ගැහිලා
देवता बुद्धराजानन वहांसे स्वामी बुद्धराजानन वहांस विशाल मानवर ओटन बलन रजवर श्रद्धा हत्य हद्दीन इनो एक रजे आर्थिक प्रश्न मानसिक प्रश्न इतम सतोष पविधिना सतुट पविधि मे स्वामी वहांसेट दिन महानकम कल किरीला लौकिक आशावान वस्ते हित एदेनो लौकिक बरवेला तमंगे चीलगुणधाम आरक्षा किरीम वत्पिलवेत मग हरिनो कम्मेलवेला दम भावना करन नितने नितरम गिहि जीवित अगे कल्पना कर कर सिवुरु एरला यान्न तीरने कल मेन मे पनिविदे बुधुहामुदुरंट दुन्नट पास्से ए वज्जी पुत्तक तेरुन वहांसे बुधुरदुन वेतट गिन्वागेन लोतुर बुधुपियानन वहांसेट वंदना करवला अवसान वुनाट पास्से बुधुहामुदुरु मे वज्जी पुत्तक स्वामीन वहांसेगे सितुम पेतुम तेरुन अरगेन दीर्घ गमन दिख मगटन है दुखिंग लुहुबंदना लद्दिक नुवन मिन मे आकार अनुशासना कल लौतुर बुद्धराजानन वहांस मम मातृका करपु गाता धर्में वज्जी पुत्तक स्वामी वहांसेट धर्म अवबोधे कल वहांसेट निर्वाण गामिनी मार्गेट यमु कल अवाद अनुशासना वें सियलु केलसुन नसा राहत मगट अवतीर्ण वेन्न රහත් ඵලයට පත් වෙන්න එදා බුදුරජාණන් වහන්සේගේ අවවාදී අනුශාසනාව වජ්ජපුත්තක ස්වාමීන් වහන්සේට උපකාර වුණා. පින්නතුනි ගිහි ජීවිතයේ ගත කරන ඔබටත් පැවිදි ජීවිතයේ ගත කරන අපටත් අපේ හිතනේ ප්‍රධාන වෙන්නේ ඇඳුම ප්‍රධාන වෙන්නේ නැහැ. කන්න ආහාර පාන ප්‍රධාන වෙන්නේ නැහැ. එදිනෙදා ජීවිතේ පවත්වන්නට අපට ඕන කරන්නේ අපේ හිත. යම් කිසි දෙයක් ගැන හිතලා හිත සතුටු කරගන්නත් අපේ හිතට පුළුවන්කම තියෙනවා යම් කිසි දෙයක් දැකලා හිත කලකිරව ගන්නත් අපේ හිතට පුළුවන් ඒක කලකිරීම සහ ප්‍රබෝධය අපේ හිතවල තියෙන දෙයක් ඒක මතු කර ගැනීම තම තම නැන පමණින්ම කළ යුතු දෙයක් මේ මහා කුසල හිත ඒ සංසාරේ भवेन भवेट पिंकल्ला भवेन भवेट बहुत पिंकल्ला अवील तीन अना ये पिंकर लोकुकुड़ा हेमोटम पिंकर लोकु सतुट इद मोदति पेच्च मोदति कथपुण्यो उभयात मोदति इद नंदति पेच्च नंदति कथपुण्यो उभयात नंदति पिंकल्ला सतुट पुद्गलो पिंकल्ला मोदने पत्तन पुद्गलो ये पिंकल्ला तव तव सतुट भौगी अक्टोबर तीस මටත් අපේ ආරාමේ ඉන්න ගෞරවනීය ස්වාමීන් වහන්සේලා 59කටත් වඩින්න සිද්ධ වුණා කතරගම. මොකද ඔබට මතක ඇති අපි ඔබට දැනුම් දීලා සියලු දෙනාගේ ආධාර උපකාරයෙන් කතරගම කිරිවෙහෙර වහන්සේට ආසන්නේ කතරගම ගාමිණීපුර කියන ගම්මානේ ওই කිරිවෙහෙරට මල් පූජා කරන්න එන සියලු දෙනාට මල් විකුණන අහිංසක सिंगल बौद्ध उपासक उपासिकाव जीवत्ने किरीवेहर याबदव इडंगल एगोल बोहम दुखसे जीवत्न पेरीसापुदागा कतरगमेन सद हदी अंट दुरा मल होयागन मलाकन वेडी के लिए मलाकड़ विंद दुख अपिदीन अभी दाई मल्टी का आरक्षा कर हतंगील तमय निल मल हेम खड़ा कतरगम ने तीस महाराम पेत्ते बुत्तले पेत्ते मुनरागल पेत्ते व्यवलट गिहिल्ला तमाई वे दावस पुराम माल्टिक कड़ागने विल्ला माल्टिक पूजा करा ये गुड़ा कतरगम इन्न सीयर अनुवाक्म अपे दायक पिरिस अपिट हरी कैमती अपिट हरी आदरे अपे स्थानी इन्न गौरवनी स्वामीन वहां सेला मऊपी अस्थानी दगन तमाई हमोम हरिम आदरें सलकन अपि हेदव गामिनीपुर भावना मध्यस्थान අපි එක හැදුවේ කතරගමින් අපිට යමක් ගේන්න නෙමෙයි අපෙන් ඒ අහිංසක පේ
සිංහල බෞද්ධ පිරිසට ධර්මයේ සැනසෙල්ලක් ලබා දෙන්න. මීරිගම් පළාතේ මොහාන්ති විජේතුංග කියන පින් ඇති දායකාව ඒ ඉඩම පූජා කළා. කෝටි 3-4ක් වියදම් කළා. තාම සුන්දර භාවනා මධ්‍යස්ථානයක් හදලයි අපිට පූජා කළේ. ඉතින් පහුගිය දවසක ඒ කතරගම පින්කම කටින චීවර පූජාවට අපි යනකොට හරියටම 31 වෙනිදා උපන් දිනේ සිහිපත් කරපු විමලා සමරතුංග කියන අපේ පින්වත් දායකාවක් තමන්ගේ උපන් දිනේට කතරගම වඩින ස්වාමින් වහන්සේලාට හිල් දානේ දවල් දානේ පූජා කළා. එතන ස්වාමින් වහන්සේලා 25 නමක් විතර හිටියයි බස් එකේ. ඒ සියලුම ස්වාමින් වහන්සේට උදේ දානේ දවල් දානේ පූජා කළා. කටින පින්කමට ගිහිල්ලා ඒ කටින පින්කමත් සිද්ධ කළා. ආපු දවස් ඉඳලා අද වෙනතුරුත් උදේ හවස මතක් කරන්නේ තමන්ගේ ජන්මදිනේ වෙනුවෙන් තමන්ට කරගත්ත පින්කම ගැන සතුට. ඒතර පුංචි පින්කමක් කළා තමන්ගේ හිතින් ශ්‍රද්ධාවෙන් ප්‍රඥාවෙන් ආසාවෙන් ඒ පින්කම කරනවා නම් ඒ පින්කමේ සතුට ජීවිතේ පුරාම තියෙන මතක් වෙන වාරයක් ගානේ හිත සතුට වෙන. සිහි කරන වාරයක් ගානේ දවස පුරාම පින්කමේ සතුට විඳිනවා. සිතින් වචනෙන් ඒ පින්කම් ගැන කතා කරමින් සතුට වෙන. තමනු සතුට වෙනවා ඒ පින්කම ගැන කියලා අන් අයගේ හිතවලටත් පින් කරන්න කැමැත්ත ඇති කරවනු. තුට ශ්‍රද්ධාවෙන් මෝදනයෙන් යම් පින්කමක් කරනකොට එහෙමයි. ඒ වගේම යම් කලකිරීමක් තමන්ට ඇති වුණොත් අන් අයගේ හිත කලකිරවන විදිහට කතා කරමු. එතකොට මේ කලකිරීමයි මෝදනයයි එකම හිතේ ඇති වෙන අවස්ථා දෙකක්. පින්නතුනි මේ කඨින පින්කම් කරපු කාලේ කඨින පින්කමක් බාර අරගෙන කඨින පින්කමක් කරන මොහොතේදී ආරාමයට විහාරස්ථානයට එන සියලු දෙනා පුදුම සතුටකින් මේ පින්කම් සිහි කරන්නේ. දවසින් දවස පින්කම් කරනකොට පිනට දහමට යොමු වෙනකොට ලෞකික ආශාවන්ගෙන් මොහතකට හිත මුදවලා පිනට දහමට හිත යොමු කරනකොට කරන පින්කම් වල මෝදනයක් සතුටක් හිතට ඇති වෙනවා. මේ සතුට ඇති කරගන්න එක අපි කළ යුතු දෙයක්. වීරියෙන් ශ්‍රද්ධාව අපි පවත්වගෙන යන්න ඕන. මේ ශ්‍රද්ධාවෙන් මතුවෙන සතුට ආටවත් ලෞකික සැප සම්පත් වලින් ගන්න බෑ. එසා දන් දෙනකොට ඔබේ අපේ හිත සතුට වෙනවා. ඉල් ආරක්ෂා කරන උපන්නට වඩා මම දැන් කොයිතරම් සීලයෙන් පරිපූර්ණ කෙනෙක්ද. භාවනා කරනකොට හැමෝම භාවනාවට සිත යොමු කරනකොට භාවනාව මහා පුදුම සතුටක්. හවස් වරුවට ටිකක් බුද්ධ වන්දනා කරලා භාවනා කරන් පැය දෙක තුනක් එක තැනක වාඩිලා හිටියත් කිසිම කායික පීඩාවක් මානසික පීඩාවක් හිතට එන්නේ නැහැ. ඒ භාවනාව මෙලව පරලව කෙලවර නිවන දක්වාම සතුට ඇති කරන දෙයක්. මේ සතුට පවත්ව ගන්න නම් අපේ ජීවිතේට ලැබිලා තියෙන වටිනා සම්පත් කීපයක් අපි මෙනෙහි කරන්න ඕන. දැන් බලන්නකෝ විශාලා මහනුවර ඔටුනුපළන් රජවරු 7,707 දෙනෙක් ඉඳලා තියෙනවා. මේ රාජකීය පවුල්වල පිරිස. හැබැයි ඒ එක රජෙක් ඒ රජකමේ ආදීනව ගැන හිතලා රජකමේ විඳින දුක් ගැන හිතලා රජකම අතහැරලා ඔටුන්න අතහැරලා මහන වුණා. මහන වෙලා පැවිද්දෙහි රස විඳින්න ඔහුට පිනක් තිබුණේ. ජීවිතයේ පිළිබඳ අවබෝධයක් තිබුණේ. ධර්මානුධර්ම වත් පිළිවෙත් ගැන අවබෝධයක් තිබුණේ. මහන වුණා, දාන ටික වළඳනවා. බුදුරජාණන් වහන්සේ ළඟට එන සෙනඟ දිහා බලාගෙන ඉන්නවා. වීරිය වඩන්නේ පිළිවෙත් රකින්න. එතකොට පිළිවෙත් ආරක්ෂා කරේ නැත්නම් වත් පිළිවෙත් ධර්මානුධර්ම පිළිවෙත් රකින් නැත්නම් වැඩි දියුණු කරන්නේ නැත්නම් පැවිදි වුණත් ගිහි වුණත් ඒ හිත්වලට කෙලෙස් ඇතුල් වෙනවා. නැවස ආසා හිත් උපදිනවා. ධර්මයේ මෙනෙහි කරන්නේ නැති හිතට අධර්මවාදී සිතුවිලි එනවා. රාග සිතුවිලි එනවා, ద్వේෂ සිතුවිලි එනවා, මෝහ සිතුවිලි එනවා, ඊර්ෂ්‍යාව එනවා, කුහකකම් එනවා, ආත්මార్థකාමී එනවා, පරාර්ථකාමී හිත් එනවා. නොයෙකුත් අකුසල චේතනා හිතට එනවා ගලාගෙන. ඒ නිසා පැවිදි වුණත් ගිහි වුණත් ඉඩ ලැබෙන හැම වෙලාවකම සිත භාවනාවකට යොදන්න ඕන. දැන් බලන්නකෝ බුදුරජාණන් වහන්සේ අපි හැමෝටම නිතර නිතර භාවනාවක සිත පිහිටුවා ගන්න අනුස්සති ධර්ම 6ක් දේශනා කළා තියෙනවා. බුද්ධානුස්සති භාවනාව. මහණෙනි නිතරම බුදු ගුණ ලෞතර බුදුරජාණන් වහන්සේගේ ගුණයන් අපි නිතර නිතර සිහි කරනවා. බුදු ගුණ
मेय पेरेद औरदु असू हत क्वायसति बहोम सिल मैनियन महान से नमक अपियो दखिन अपियो बलन आवा अपे आराम एतुमिय वैडईन दीवल पिटी पे पोलवत्ति ये पिन्वत मैनियांगे आराम हेत्त देखे दी तानियें हिटपुनिसा मैनियान विहारस्थान हदल बोधिन वासे रोपने कल इताम गौरवें सिल्ला रक्षागरन वत पिलियत्तले हिटिया मैनियन वहां से सिरितन दुशीलवाद किसीम के पैविधि कराने आराम त्यागान मैनियन थानियम हिटिया थानिया वत्पीलियत बहुम स्थान दीवन करला कल्पना कला मंगेम पास मे आराम विनाश वेनो ऐसा मम मे आराम पिंबिम करोन के भिक्षु भिक्षुनी उपासक उपासिका शिवण रस करला तमन वहां से दुख से हदावडागन दीवन करगत आराम संबुद्ध सासे निवेनिन महासंगरत्न संग सतु कल पूजा कल ये मैनियन वहां से वनगत होना भावना कर नारायण से नासनी हम वन भावना करगन भावना वैली दीवन करगत ये मैनियन वहां से आराम इंद्र ग्याट पास से ये आराम बोधिय लंगट सुधु न एक पिन्नवत मैनियन वहां से उदय हवस बुद्ध वंदना करगन पीरित कियागन गमे दायक दायिका वनु तेकतु करगन दायक दायिका वन मन भावना कियल दील वत पिलियत्तुल निवर दिवत पिलियत्तुल यमु कल्ल बहोम तमन वहां से आध्यात्मिक सोयाक विदिन गमन तमन तसिउपसें उपस्थान करन सियलोम दायक दायिका वनटत अर्थ धर्मे अर्थेन धर्मेन अनुशासना करमिन बो पिंकं वलट येदेव मैनियन वहां से අනන්‍යගත වුණාට පස්සේ එතෙන්ද සුදුලයක් ආවා එතන වඩින හැම ස්වාමින් වහන්සේ නමක්ම වැඩි කාලයක් ඉන්නේ නැහැ මොන යම්ම අඩුපාඩුවක් තිබුණොත් එහෙම ඒවත් පිළිවෙත් එහෙම කරන්නේ නැත්නම් රාත්‍රියට කවුද ඇවිල්ලා ඒ ස්වාමින් වහන්සේ ඇදලා එළියටම දානවලු සාමාන්‍යයෙන් හීනෙන් බය වුණාම ඇඳෙන් වැටෙනවා මිසක එළියට ඇදගෙන යන්නේ නැහැ නේ කවුරු ඇඳේ සතපෙන ස්වාමින් වහන්සේ උදේ බාමුට දොර ළඟ එළියේ කවුද ඇදලා දාන दुशील वहित्योत ये बोधिये इन नागराज अविल्ला हिरियर कर दवसा यार आमितुन पोलगा स्विसियाटा कपला कोसगास देगा तिबिला ये देगा कपला एक स्वामी नवान दिरा मां एक विकुना कर आर आमित गुड़ा खानी कर लतिमनु पिंगां को परोमो कोम ऐरंगी हिला विकुना कर दवसा के स्वामी नवान से पांच से ले इंदला बोधिये लांगटे आनो कोटा सेनगो कोमा बुद्ध वंदना करन इतने हितपु आया देखा तीनवा ये सुधुनाया एक पारम पिने पुपगन पिंबला अर कोसगास कपपु होलगास कपपु पंचल विनाश करपु स्वामी निवास की अंगट पैनल पैनल भीतर अग्नि पैन पैन कोटला एलवागन ग्यारह पर से दाय कोई दिन दुबला भील ही ला हाम दुरु बेर गत्ता हाम दुरु अंत शरीर एट विषग शरीर गतु ने नह दुबला बैठीला तू आलो ये स्वामी निवास वैदिकालीन तू ये गया मैं ये पहले दाय मैंने नुआन से मावा हम में नसू हाथ ने उपन दिने वेनु एम मटर पीरी कर को था दागने अभी इल्ला मटर किए ना स्वामी नुआन से मटर देंगा और दो असू हाथाई बुहान से मटर आशीर्वाद कराने देंगे इतनी मामे जीवत तो ना ऐती दें मगे वायस हारी किया ला वो एक अतं नरटी का कियो स्वामी नुआन से ला दा हाथरे नमक के अभी लती है ना वारिंग वारट ඒ කිසිම ස්වාමීන් වහන්සේ නමකට වැඩිපුර එතන ඉන්න බැරි වෙලා දැන් ආපහු නැවත මේනියන් වහන්සේ වැඩලා ඒ නයාතාවමත් ඉත ඒ දායක පිරිසත් ආපු අය මට කිව්වා මම මේ කිව්වේ වත් පිළිවෙත් රකින්න සිල්වත් ගුණවත් භික්ෂුන් වහන්සේ නමක් වුණත් භික්ෂුණියක් වුණත් ඊ උපාසක මහත්තයෙක් උපාසිකාවක් වුණත් අනිවාර්යයෙන්ම සිල් ගුණ ධම්ම ආරක්ෂා කරන අය දෙවියොත් ආරක්ෂා කරන अलित आरक्षा करता सीएल दिनाम रखी नो लौतुरा बुधरा जान वहां से पारी ले वनेट वेडियाम ए पारी ले वनेट वेडप वेलावे कले सत्तमय उन्हां सेठ आहार पान पूजा कर लक्षा व सल सलाती लेकिन तेरे नद सील गुण दम आरक्षा कर पीन तुंट लबिना सांस ये वगे मतमाय කෙනෙක් ජීවිතේ කලකිරුණොත් ඒ කලකිරීමේ හේතු අනුව තමයි ඔය කෝචිර පයින්
निंदे पाइने मुंदे पाए मुहूर्त पाइने वसविस कृमिनाशक पानी कल मेरे तमन तमंग जीवित किरे खल किरुनाम तमंगे आत्म भाव किरे खल किरुनाम महापुदुमाई खल किरण हित कति गिहेवा पेविद्यवा खल किरण पुद्गले सनसिले मेरे बे सा खल किरीम कियन के हिते एकाथकिन शरीर वेहरेनवा लेडो कति वेनवा ये दुगति विपाक बोहो सैन अपे अतहित गतदयत विलागन पेरकरपु कर्म तिही वेवी अपिट कर्म विपाक सलसेन मे वाज्जिपुत्तक स्वामीन वहन्सेटत् हिते खलकिरीमक् ऐति वुनाम गिहि जीविते वटिनाकम तेरेन गत् नेटुम गेवुम पिलिबंदु आशावल् ऐति वुना सिवुरु पेरवगेन हिटियत् गिहियेक् हेटियट जीवत् वेन्न हित वेनस् वुना कैम बीम पिलिबंद विनयक् नै धर्मयक् नै अंदुम पिलिबंद धर्म अवबोधयक् नै तमंगे आराम पावचिकर वत्न किसी मवबोध आराने दुखी पाक कल की कल किरण गिहेवा पविद्यवा कल किरण पुद्गले कि गिदर फंसल आराम गियाम विनम धन अत पत्गा शुद्ध कल अशुद्ध बोधियल गियाम काबन बंदी पहांग बोधि वहां से वे अमदलाने मल पूजा कर पुआ पारवेला हेम सतीगण बुद्ध पूजा पुआ हेम रेखे पनुद्घार समारे वही सारंदी मौपी फैदीम सह कलकिरीम के हितने का हेमनम मे अपहदी मेंग कलकिरी मेंग हित मुदुआ गणना अभी निरंतर मेन मेवगन कल्पना कर दुर्लभो पब्बज मे पविंद दुष्कर दिया न्यायन सा संपत हरदमा ससुन गतवीम लेहसियं करन पुलवान दिया एक अमारु कारण दुर्बीरम पविंद्र सीत अलवीम दुख से कलयुत दिया शिवरद्दागत पमनिंग हिज मुड़कर पमनिंग पविद देखे निंदे श्रद्धा वैतिकरण प्रज्ञा वैतिकरण शील समाधि प्रज्ञा गुणनुवन दूनुकरण शीलेन समाधि प्रज्ञावें जीवित बबलवन शीलवत् गुणवत् घीअंत पवित्र तमंग जीवित सतुंग अनुपूर्व ऐसा मे पवित्र दुख से अलवन्नोन सिहिय दीवनु करन्नोन धर्मे हदहरन्नोन वात्पिलिवेत पुरन्नोन सिलगुण दम आरक्षा करन्नोन भावनाव दीवनु करन्नोन निरंतरें ही कटियुतुले यदेन्नोन गरा दुरावासा एवगेम गिहि केवल जीवति महारि दुखाई गिहि जीविते तिम बहो दुःखम कटुलु वेडी प्रश्नयक मतुवेला ए प्रश्न विसनन नवृतव प्रश्न राशियक ऐति वेनो उबे पपुर तट्टुक बलन को संभादो यंगरा वासो घी जीवित संभाद बहुल इवर अक्ने अतिवीम मुलु लोके में तिबुनत मदि के लिए युतुकम वग कीम के लितागन पिट घी जीवित उदय पांदरट अवधि वेचल रात्रि निंदट अनक मुन्न तरंग कायिक पीड़ा मानसिक पीड़ा विनोन के बलन मे हिटा निंद हि सति मेल्लयान अपि अनुंग देवाल कल्पना कल अनुंगन प्रश्न अति करगन हिते कलकिरी मेत्वेन इतकोट तमंगे अभिमुखे इन्न केने गन कलकिरी मकेत्वेन पुलवांग ऐत दुर्बहर केने गन कलकिरी मकेत्वेन पुलवांग श्रद्धा प्रज्ञा वेत्वेला पिंकं करुत एवा केरे पुदुम पहदीम एवा गेम तमाय तमंग अकमति देयक तमंगे अस्ते कर देक्कोत खन रहुनोत පුදුමා පැහැදීමක් අපිට දෙන තව කෙනෙක් දිහා බලලා පැහැදීමක් ඇති කරන එක මොන මොඩ වැරද්ද කියලා බලන්න. තව කෙනෙක් දිහා බලලා අපි අරයා වැරදි මෙයා වැරදි මොකද්ද මේ මොකද්ද කියලා සැක උපදවාගෙන අපේ හිතවල අපිට ඕන චිත්‍රයක් මවාගෙන ඒ චිත්‍ර තුල අපි ජීවත් වෙනවා. Taman දිහා බලන එක පැත්තක දාලා anun දිහා බලාගෙන ඉන්නේ දොර කවුළුවට මුල්ලට වෙලා
ඒකෙද මොනවද කරන්නේ කින්ද බන්ද කියලා මුළු වටේම අය CCTV කැමරා දාගෙන වගේ ඔහේ බලා ඉන්න අනුන් දිහා දවසකට අනුන් දිහා බලබලා ලෝකෙ දිහා බලබලා මොන තරම්නම් අපේ හිත රිදවගෙන අපි කතා කරන වෙල බලනකෝ ඒක ඇඳින හැටි ඒක උන් කන බොන හැටි යන්නේ නැහැටි ඔය වහන ගන්න නැත්තේ හොරකම් කරලා වෙන්නේ නැති නැත්තම් ඔය තරම් සප සම්පත් කොහෙන්ද ඕගොල්ලන්ට අපි මේ අපිට බැරි දේවල් තව කෙනෙක් කරනවා දිහා බලලා පුදුම ඊර්ෂ්‍යාව පුදුම කුහකකම මේවා තමයි ගරා දුරා වාස ගිහි ගෙවල් වල ඉසාම ඉතාම දුෂ්කරයි ගිහි ගෙදර නොයේ කම් කටළු වැඩි ගිනි ගන්නවා නිතරම ඒක හරියට කොයි වගේද හිල් කරපු කලයක් වගේ හිල් කරපු කලයට මොන තරම් වක් කරත් වතුර අර හිලෙන් අහකට යනවනේ ඒක හරියට අපේ ජීවිතේ මොනවා ආවත් ඒ සියල්ලම අනිත් පැත්තෙන් යන හරියට හිස් කලයක් හිල් කරපු කලයක් වගේ පුරවන්න පුරවන්න ඔක්කොම අර හිලෙන් අහකට යන සැනසෙන්න විදියක් නැහැ ඒක හරියට මහමූද වගේ මහමූදට කොච්චර ගංගාවල් ගලාගෙන ආවත් මහමූද පිරෙන්නේ ඇතිවීමක් නැහැ මේ කෙලෙස් සහිත හිත මහමූද වගේ ඇතිවීමක් නැහැ හිල් කරපු කලයක් වගේ කොච්චර හිල් කරලා නම් කලේ කොච්චර දැම්මත් තැහැීමක් ඇතිවීමක් නැහැ සමහරලාට ඔබට හිතෙනවා ඇති මමත් හිල් වෙච්ච කලයක් වගේ කියලා මමත් මහා සාගරේ වගේ ඉමක් කොමක් කොනක් නැතුව සතර දේශින් ගලන ගංගාවෝ මොනතරම් ගංගාවල් ගලා බැසුවත් මූඳ නම් පිරෙන්නේ ගංගා යමුනා ආචරවිති සරබූ කියන ගංගාවල් ඉන්දියාවෙම ගලා වහින ගංගාවල් කීයක් තියෙනවද මොනතරම් ජල කඳක් ඒවායින් ගහ ගලනවද කොච්චර ගියත් මේ මූඳ පිරෙන්නේ නැහැ වගේ සමහර වෙලාවට අපේ හිතවල අසතුට ඇති වෙනවා මේ කලකිරීම ඇති කර ගන්නိපා මහණෙනි සිත දුකට වැටෙනවා සාංසාරික දුක් දී සසර ගමන දීර්ඝ වෙනවා දුකින් දුකට පත් වෙලා දුක ලුහු බඳිනවා කියලා මේ ගාථා ධර්මයෙන් වජ්ජපුත්තක ස්වාමින් වහන්සේට අවවාද අනුශාසනා කරාම උන්වහන්සේ වීරිය වැඩි දියුණු කරගෙන ශ්‍රද්ධාව වැඩි කරගෙන ඒ මොහොතේම බණහාලා සෝවාන් සකෘදගාමි අනාගාමි අරිහත් කියන සතර මඟ සතර ඵලයන් වලට පත් වෙලා සියලු කෙලෙසුන් නිසා රහත් වුණා එමනම් ඔබටත් අපි ගෞරවයෙන් මතක් කරන්නේ පින්කම් කරන ඔබ මේ පින් ඇති රත්තරම් භූමියක ඉපදිච්ච ඔබ තාවකාලිකව ජීවත් වෙන ඔබ කවුරු කෙරෙහිවත් මොනවා කෙරෙහිවත් කලකිරෙන්න එපා ශ්‍රද්ධාව ඇති කරගෙන ප්‍රඥාව ඇති කරගෙන හැමෝ කෙරෙහිම අනුකම්පාව ඇති කරගෙන අනුකම්පාවෙන් හැම දෙනා කෙරෙහිම කරුණා මෛත්‍රියෙන් බලලා ඔබේ හිත පැවිදි කරගෙන පැවිදි හිතකින් ජීවත් වෙන්නට මේ උතුම් ධර්ම දේශනාවම ධර්ම ඖෂධයක් වේවායි එකසිතින්මයි ප්‍රාර්ථනා කරන්නේ වාසනාවන්ත පින්නතුනි අද දින මේ උතුම් වූ ධර්ම දේශනාවේ ධර්ම දායකත්වය දරන්නේ ප්‍රගතිපුර පදවි ශ්‍රීපුර අංක LL 23 නිවසේ පදිංචි පින්වත් RP චන්ද්‍රිකා සමන් කුමාරී දියණිය විසින් මේ දියණියගේ ප්‍රධාන අරමුණ වන්නේ 2016 අටවැනි මාසයේ 17 දින පරලෝසපත් HP චන්ද්‍රලතා මෑණියන්ගේ 47 වන ජන්මදිනය සිහිපත් කරගෙන අදට යෙදිලා තියෙන 47 වන ජන්මදිනය සිහිපත් කරගෙන අභාවයට පත් වූ තම මෑණියන්ගේ ජන්මදිනය වෙනුවෙන් ඒ තම පරලෝසපත් මෑණියන්ට නිවන් සුව ප්‍රාර්ථනා කිරීමත් ඒ වගේම සුජීවත්ව සිටින RP ජයවීර තම පියාණන්ට නිදුක් නිරෝගී දීර්ඝායු සම්පත් ප්‍රාර්ථනා කිරීමත් තම දියණියට පුතා ඇතුළු සියලුම පවුලේ ඥාතීන්ට සහ ධර්මදේශනාවට සවන් දෙන සදහැවත් ශ්‍රී ලංකා වාසී ලෝකවාසී සියලුම අපේ දායක දායිකාවන්ට නිදුක් නිරෝගී භව දීර්ඝාෂු ප්‍රාර්ථනා කිරීමත් අරමුණ කරගෙන තියෙනවා පින්වත් චන්ද්‍රිකා සමන් කුමාරී දියණියගේ මෞතුමි අභාවයට පත් වෙලා හිටියානම් අදට අවුරුදු 47ක් දොඩ තමන්ගේ මෑණියන්ගේ අකල් මරණයෙන් විවාහයට පත් වෙලා ඉන්න මේ දියණිය මොනතරම් වටිනා පින්කමක්ද කරන්න බලන්න ඔබටත් එහෙම දුවෙක් හිටියා නම්
ඔබට දෙඩක් දුකක් හැදුනම ඔබට සලකන ඔබ මිය ගියාට පස්සේ ඔබ සිහි කර කර පින් දෙන දරුවෝ අදා ගන්න කේ වටිනාකම තම මෑණියන් අවුරුදු 47 වෙනකොට අභාවයට පත් වෙලා 47 වෙනි ජන්මදිනය අද එතුමියට පින් අනුමෝදන් කරමින් තම පියතුමාට දීර්ඝාෂි ප්‍රතමෙන් තමන්ගේ තමන්ගේ දියණිය තමන්ගේ පුතා ඇතුළු තමන්ගේ ස්වාමි පුරුෂය ඇතුළු පවුලේ සියලු දෙනාට දීර්ඝාෂි ප්‍රතමෙන් මේ ධර්ම දේශනාවේ ප්‍රධාන දායකත්වය දරන්නේ ආර්.පී. චන්ද්‍රිකා සමන් කුමාරී දියණිය විසින්. ඒ වගේම ධර්ම දේශනාවට දායකත්වය දෙන සියලු දෙනාටත් ඒ වගේම එච්.පී. චන්ද්‍රලතා මෑණියන්ට පින් අනුමෝදන් කිරීමටත් නෙත්තෆම් කාර්ය මණ්ඩලයේ ධර්ම දේශකයාණන් වහන්සේට නිදුක් නිරෝගී දිගාසිරි ප්‍රාර්ථනා කරන්නටත් මුළු මහත් ලෝකයේ සියලු දෙනාට ධර්ම දානමේ පිනක් සිදු කරමින් ප්‍රගතිපුර පදිංචි පදවියේ ශ්‍රීපුර අංක LL 23 නිවසේ පදිංචි පින්වත් චන්ද්‍රිකා සමන් කුමාරිට නිදුක් නිරෝගී භාවයේ දීර්ඝාෂි ලැබේවා. එතුමියගේ පියතුමා ඇතුළු පවුලේ සියලු දෙනාට දිගාසිරි ලැබේවා. මෙවන් කෘතගුණ සැලකීමේ පින්කම් ඉදිරියට කරගෙන සසර ගමන කෙටි කරගන්නට මේ පින ඒ දරුවන්ට උපකාර වේවායි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. මේ ධර්මානුශාසනාවේ ආශිර්වාද බලයෙනුත් තම තමන් කරන දාන සීලා භාවනාදී පින්කම් බලයෙනුත් අද 47 වෙනි ජන්මදිනයේ සිහිපත් කරන අභාවයටපත් වූ චන්ද්‍රලතා මෑණියන්ට මේ පින අමා මහ නිවන් පිණස වේවායි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. බිනින් බින ව්‍යාකූල වන මිනිස් සිත් සතන් අමිල නිමල බුදුදහමේ ශක්තියෙන් සුවපත් කරනු පිණිස මෙත් පාරමිතාව ධර්ම දක්ෂිනා. අද නෙත් FM ධර්ම දක්ෂිනාවට වැඩම කොට වදාළ උඩුපිල දෙල්ගොඩ විපස්සනා භාවනා මධ්‍යස්ථානාධිපති යෝන් සිතට දහම් සිසිල් නිර්මාතෘ කොට්ටුන්න සිරිදේව මිත්ත යෝගාශ්‍රමාධිපති පූජ්‍යපාද බණ්ඩාරවිල අමිතානන්ද ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනය සැලසේවා. ඔබ සැමට තෙරුවන් සරණයි. සියලු දානයන් අතරින් උතුම්ම දානය ධර්ම දානයයි. එවන් වූ පින්කමකට ඔබට දායක වෙන්න පුළුවන්. නෙත් FM රේඩියෝවේ සතියේ දිනවල රාත්‍රී 9ට විකාශය වන ධර්ම දේශනාව සඳහා දායක වීමට 0777 25214 0777 25214 සතියේ දිනවල උදෑසන 9ත් සවස 5ත් අතර කාර්යාල වේලාව තුලදී අමතන්න. දර්ශන අන්තර්ජාලය ඔස්සේ ධර්ම දේශනාවන් සඳහා දායකත්වය ලබා දීමට පිවිසෙන්න www.ban.lk අපගේ වෙබ් අඩවිය වෙත.
කනු සත්සන් දෙරනේ අඳුර මතා පුනරාගමනය කළ මැනවි පුනරාලෝකය දෙනු මැනවි බුදුනේ